අයිබෝන් සුබදසක්කාල හැමෝටම ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා Green SLK YouTube channel එකට. ඔයාලා මේක තුලා ඉන්නේ Green SLK YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. මේ වීඩියෝ එක කරන්න ප්‍රධාන අරමුණ දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි Green SLK YouTube channel එකේ අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න මේ තරම් ප්‍රමාදුනේ ඇයි කියන එක ගැන ඔයාලා දැනුවත් කරන එක. දෙවෙනි එක Green SLK YouTube channel එකේ මම ඊළඟට අප්ලෝඩ් කරන්න ඕන වීඩියෝ එක මොකක්ද කියන එක ගැන ඔයාලගේ අදහස් දැනගන්න එක. ඒ වගේම තමයි Green SLK YouTube channel එකේ අලුත්ම ඉන්ට්‍රෝ එක ඔයා මුලින්ම දකින්නේ මේ වීඩියෝ එකෙන්. ඉතින් ඒක ගැනත් ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා නැතුව ඉන්ට්‍රෝ එකෙන් පස්සේ අපි යමු වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම කියන්න ඕන මේ වීඩියෝ එක ගොඩක් දිග වීඩියෝ එකක් වෙන්නේ නැහැ. මොකද මේක ඔයාලට මොනවා හරි දෙයක් ගැන දැනුමක් ලබා දෙන මොනවා හරි ටොපික් එකක් ගැන මම කියලා දෙන වීඩියෝ එකක් නොවන නිසා ඉතින් මේක මම කරන්න ප්‍රධානම හේතුව තමයි මම කලින් කියපු අරමුණු දෙක. ඉතින් අපි මුලින්ම කතා කරමු Green SLK YouTube channel එකේ අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න මේ තරම් ප්‍රමාදුනේ ඇයි කියන එක ගැන. ඉතින් ඔයාලා හැමෝම දන්නවා මම Green SLK YouTube channel එක පටන් ගත්තේ කොරෝනා වෛරස් එක නිසා අපිට ලැබුණු මාස 5ක නිමාඩු කාලය ඇතුළත. ඉතින් මේ නිමාඩු කාලේ ඇතුළත මම මට පුළුවන් තරම් වීඩියෝස් අප්ලෝඩ් කළා. ඒත් එක්කම ඉස්කෝලේ පටන් ගත්තට පස්සේ මට අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්න තරම් කාලයක් තිබුණේ නැහැ. මොකද මාස 5ක් තිස්සේ අපිට මගහැරුණු දේවල් නැවත සම්පූර්ණ කරගන්න අපිට කෙටි කාලයක් ඇතුළත ලොකු වැඩ කොටසක් කරන්න සිද්ධ වුණ නිසා. ඉතින් කොහොම වුණත් මේ වෙනකොට අපිට ආපහු නිමාඩු කාලයක් ලැබිලා තියෙනවා. ඉතින් මම උපරිම උත්සාහයක් දරනවා පුළුවන් තරම් වීඩියෝස් අප්ලෝඩ් කරගන්න මේ නිවාඩු කාලය ඇතුළත. මේ වීඩියෝ එකේ දෙවැනි අරමුණට මම යන්නේ එතනින්. මම ඊළඟට අප්ලෝඩ් කරන වීඩියෝ එක මොකක්ද? මේකෙදි මම ඔයාලට ප්‍රධාන වශයෙන් ටොපික්ස් දෙකක් දෙනවා. පළවෙනි එක තමයි ශාක ප්ලවාංග, ෆයිටෝප්ලාන්ක්ටන්. දෙවෙනි එක තමයි මහා බාධ කොරල් පරේ ඇත්තටම මැරිනද. ඉතින් අට කරන්න තියෙන්නේ මේ ටොපික්ස් දෙක අතරින් ඔයා කැමතිම ටොපික් එක මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ හරි Instagram එකේ මම දාන පෝස්ට් එකේ හරි කමෙන්ට් කරන එක. ඉතින් ඔයාලට තවත් දෙයක් කියන්න තියෙනවා. ඔයා කැමතිම ටොපික් එක YouTube එකේ මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කළොත් එහෙම ඔයා මම Instagram එකේ දාන පෝස්ට් එකට කමෙන්ට් කරන්න එපා. ඒ වගේම ඔයා Instagram එකේ පෝස්ට් එකට කමෙන්ට් කළොත් ඔයා YouTube එකේ කමෙන්ට් කරන්න එපා. මම එහෙම කියන්නේ එතකොට මට බැරි වෙනවා ඇත්තටම මේ ටොපික්ස් වලට කැමති අය හරියට කවුන්ට් කරගන්න. මොකද ඔයා YouTube එකේ Instagram එකේ දෙකේම කමෙන්ට් කළොත් ඒ දෙක මම කවුන්ට් කරන්නේ දෙන්නෙක් විදියට. ඉතින් එතකොට මට බැරි වෙනවා ඇත්තටම මේකට කැමති ගාණ හරියට කවුන්ට් කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලා මම කියපු විදිහටම කමෙන්ට් කරයි කියලා. ඒ වගේම ඔයා Instagram එකේ Green SLK කියලා සර්ච් කළොත් එහෙම ඔයාට ප්‍රධාන වශයෙන් ප්‍රොෆයිල් දෙකක් වෙන්නනවා. එකක් තමයි Green SLK කියලා තියෙන Instagram ප්‍රොෆයිල් එක. දෙවෙනි එක Green SLK දුලාන් කියලා තියෙන Instagram ප්‍රොෆයිල් එක. ඉතින් ඔයාලා මේ දෙකම ඕපන් කරලා බැලුවොත් ඔයාලට දැක් ගන්න පුළුවන් Green SLK කියලා තියෙන ප්‍රොෆයිල් එක අප්ඩේට් වෙලා නැහැ. ඒක පෝස්ට් එකයි ඒක තියෙන්නේ. ඒ වගේම Green SLK දුලාන් කියන ප්‍රොෆයිල් එක තමයි දිගටම අප්ඩේට් වෙලා තියෙන්නේ. මම ඒකේ පෝස්ට් කිහිපයක් දාලා තියෙනවා. ඉතින් ඔයා අනිවාර්යෙන්ම ෆලෝ කරන්න ඕන Green SLK දුලාන් කියන Instagram ප්‍රොෆයිල් එක. ඒ වගේම මම මේ වීඩියෝ එකට අදාළ පෝස්ට් එක දාන්නෙත් Instagram එකේ Green SLK දුලාන් කියන ප්‍රොෆයිල් එකේ. ඉතින් ඔයාට මේ ප්‍රොෆයිල් එක හොයාගන්න අමාරුයි කියලා හිතෙනවා නම් ඔයාට ලේසි වෙන්න මම Green SLK දුලාන් කියන අපේ Instagram ප්‍රොෆයිල් එකේ link එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා අපේ Instagram ප්‍රොෆයිල් එක follow කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකෙන් අපි ආයෙත් හම්බෙමු. මතක තියාගන්න. පරිසරය අපි රකිමු අපි පරිසරය. පරිසරයට ආදරය කරමු.